සුබ දවසක් කියලා ඔයාලවද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද chicken kadai ලේසියෙන්ම හදන්නේ කියලා. chicken kadai කියන්නේ ඉන්දියාවේ ඉතාමත් රසවත්ම chicken කරියක්. ඉතින් මේක හදනකොට සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ ගරම් මසාලා. නමුත් ගරම් මසාලා නැති වෙලාවට උනත් කොහොමද ලේසියෙන්ම මේ chicken kadai කරි එක හදාගන්නේ කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අද අපි මේ සඳහා අවශ්‍ය කරන දේවල් බලමු. මම මෙතන කුකුල් මස් ග්‍රෑම් 250ක විතර ප්‍රමාණයක් කරන් තියෙනවා. ඒ වගේම මේක කටුත් එක මම අරන් තියෙන්නේ. ඔයාලට පුළුවන් කටු නැති වුණත් මේක අරගන්න. ඒ වගේම මේක ඔයාලට කැමති ප්‍රමාණයේ කැලුවට කපා ගන්න පුළුවන්. අම්මිරිස් කරලා මම දෙකට කපාගෙන තියෙනවා. ඔයාලට පුළුවන් අම්මිරිස් වෙනුවට වියලි මිරිස් උනත් මේකට පාවිච්චි කරන්න. ඉඟුරු සුදුරුණු තේ හැඳි භාගයක් තියෙනවා. මේක හොඳින් තලාගෙන තියෙන්නේ. මාළු මිරිස්, තක්කාලි, මෙතන තියෙනවා පොඩි බීලුණු ගෙඩියක් හතරට පලාගෙන, රස අනුව ලුණු, මේ තියෙන්නේ තක්කාලි පීරි එහෙම නැත්නම් ටොමැටෝ පීරි. මම මේක ගෙදර හදාගත්තේ. ඒක හදාගන්න විදිහ මම ඔයාලට පස්සේ වීඩියෝ එකක් අරගෙන එන්නම්. සිහින්න කපාගත්ත බීලුණු කෝප්ප භාගයක් ඕන. සූදුරු කොත්තමල්ලි තේ හැඳි භාග ගාණි අරන් තියෙනවා. එතකොට මෙතන මම අරන් තියෙනවා. මේ තියෙන කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි 8න් එකක් ඕන. ඔයාලට මේකට තව ගන්න පුළුවන් මාදුරු තේ හැඳි භාගයක් දාගත්තා නම් ඇත්තට මේ chicken kadai එක මේ විදිහට හදනකොට ගොඩක් රසවත්. තෙල් මේස හැඳි 3ක විතර ප්‍රමාණයක්, වතුර කෝප 3න් එකක්. ටිකක් මුලින්ම මේ විදිහට භාජනය ලිපේ තියලා තෙල් මේස හැඳි එකමාරක් විතර මේ විදිහට හොඳින් රත් කරගන්න ඕන. තෙල් ටික හොඳින් ටෙම්පරාදු වීගෙන මේ විදිහට රත් වීගෙන එනකොට මේකට මේ විදිහට කොටි විදිහට කපාගත්ත මාළු මිරිස්, එතකොට අපේ ලුණු දාලා මේ විදිහට හොඳින් කවලම් කරන්න ඕන. ඊළඟට අපේ මේ අපි හතරට කපාගත්ත අපේ තක්කාලි ටිකක් දාලා මේවා සම්පූර්ණයෙන් තැම්බෙන්නේ නෙවෙයි, තරමක් තැම්බෙන විදිහට අපි මේ ටික මේ විදිහට කවලම් කරගන්න ගමන් ටිකක් උයා ගන්න ඕන. ඉතින් මේ විදිහට අපි යන්තම් තම්බගත්ත අපේ ලෝල් ටික දැන් වෙන භාජනයකට දාගන්න ඕන. වෙන භාජනයකට දාලා අපි ඒක පැත්තකින් තියාගමු. ඉතින් අපි මේකටම තව තෙල් ටිකක් දාගෙන මේකට දාගන්න ඕන අපි තලාගත්ත කොත්තමල්ලි ටික, සූදුරු ටික මේ විදිහට දාලා ඒකටම දෙකට කපාගත්ත අපේ අම්මිරිස් කරලා දාගන්න පුළුවන්. ඔයාලා මේක සැරකන වැඩිපුර සැරකන කෙනෙක් නම් අම්මිරිස් තව ටිකක් වැඩිපුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනදී පාවිච්චි කරන්න ඉදිච්ච සතු පාට රතු මිරිස් තියෙන්නේ. අම්මිරිස් එකේ ඉදිච්ච කරල් උනම් මේකට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් වියලි මිරිස් කරල් උනම් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපේ මේ සිහින්න කපාගත්ත අපේ බීලුණු කෝප භාගෙත් දාලා ඒක ටිකක් ටෙම්පරාදු කරගන්නවා. ඉතින් අපේ ලුණු ටික හොඳින් ටෙම්පරාදු වීගෙන යනකොට මම ඒකට අපේ ඉඟුරු සුදුරුණු පේස්ට් එක දාලා මේ විදිහට කවලම් කරගන්න ගමන් ඒකට අපේ කොත්තමල්ලි කුඩු, මිරිස් කුඩු, ඒ වගේම කහ කුඩු ටික දානවා. දැන් අපි මේක හොඳින් කවලම් කරගන්න ඕන. ඒ වගේම දැන් මම රස අනුව ලුණු දාලා මේකට අපේ චිකන් ටික එකතු කරගන්නවා. චිකන් ටික එකතු කරලා මේ විදිහට කවලම් කරන ගමන් මම මේකට අපේ ටොමැටෝ පියුරි ටික මේ විදිහට එකතු කරගන්නවා. දැන් අපි මේක පේනකින් වහලා තෙල් පෑදෙනකන් උයා ගන්න ඕන. දැන් අපේ මේ වෑංජනේ
හොඳින් තෙල් පෑදිලා තියෙන්නේ. මේ අවස්ථාවේදී අපි අපේ මේ වතුර කෝප්ප තුනින් එක දාගන්නවා. දාගෙන හොඳින් කවලම් කරලා මේ විදිහට හොඳින් කවලම් කරගන්න ඕන. ඊට පස්සේ අපි ආයෙත් මේක හොඳින් තෙල් පෑදෙනකම් මේ විදිහට වහලා තෙල් පෑදෙනකම් අපි මේක තඹ ගන්න ඕන. ඉතින් අපේ මේ චිකන් කඩායි කරි එකේ දැන් හොඳින් ආයි තෙල් පෑදිලා තියෙන්නේ. ඉතින් මේ අවස්ථාවේදී අපි අර කලින් බැදගත් අපේ මාළු මිරිස් තක්කාලි ලුණු ටික මේ විදිහට දාලා කවලම් කරගන්නවා. මේක අපි කවලම් කරාට පස්සේ මේ තක්කාලි වල ලුණු වල තියෙන රසයන් මේ මස් එකට එන්නත් ඒ වගේම මස් එකේ තියෙන රසයන් මේ ලුණු ඒවට එන්නත් අපි මේක පියනකින් වහලා තවත් විනාඩි 3ක කාලයක් හොඳින් තඹ ගන්න ඕන. ඒ විනාඩි 3න් පස්සේ අපේ මේ චිකන් කඩායි කරි එක හදලා ඉවරයි. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි ලේසියෙන්ම පහසුවෙන්ම හදාගත්ත අපේ චිකන් කඩායි කරි එක. එහෙම නැත්නම් කඩායි චිකන් කරි එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔන්න අද ඔයාලා ඉගෙන ගත්තා කොහොමද ගරම් මසාලා නැති වෙලාවක වුණත් කන්න ආස හිතුනොත් කොහොමද මේ අපේ චිකන් කඩායි කරි එක හදන්නේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ මොන හරි ප්‍රශ්න ගැටලු මතුවෙනවා නම් ඔයාලා මට ඒවා කමෙන්ට් එකක් විදිහට දාන්න. මම මට පුළුවන් විදිහට ඔයාලට උත්තර දෙන්න. ඒ වගේම මම ඔයාලට මේකට පස්සේ කියලා දෙන්නම් කොහොමද ගරම් මසාලා දාන හදන චිකන් කඩායි කරි එක හදන්නේ කියලා. ඒ වගේම කොහොමද ගෙදරදී පහසුවෙන්ම ලේසියෙන්ම අපේ විදිහට අපිට හොයාගන්න පුළුවන් විදිහට ගරම් මසාලා හදාගන්නේ කියලා. ඒ වගේම අද මම මේ ඔයාලට පෙන්නන මේක හදනකොට කොහොමද අපිට ඕන වෙනවා මේ සඳහා තක්කාලි පියුරේ එකක්. ඉතින් ඒ පියුරේ එක අපිට කඩේ ගන්න තියෙනවා. නමුත් ඒක අපිට අවශ්‍ය වෙලාවට ගෙදර හදාගන්නේ කොහොමද කියලා මම ඔයාලට ඉදිරියේදී වීඩියෝ එකක් මගින් ගෙන යනවා. ඉතින් ඔයාලා තාමත් මාව subscribe කරේ නැති කෙනෙක් නම් අදම subscribe button එක click කරලා bell icon එකේ all press කරලා තියාගන්න. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් ඔයාලගේ ගෙදරට මම එනකම් ඔයාලට සුබ දවසක්.